කියලා. දැන් එහෙ යන්න නම් ඕනේ නෑ, මං නම් යනවා උඹ කරන මගුලක් කරගන්න. වරෙන් යන්න. උඹ බම්බු ගහගනින් මං යනවා. උඹ තනියෙන් යන්න බෑනේ බං, ඒක හින්දා මාත් ආවා උඹත් එක්ක යන්න. උඹ මගේ කා බං. මං යනවා. යා. තාත්තා ගිහිල්ලා ඇඳුමක් දාගමු. අඩේ බං කිලෝමීටර් ගාණක් ආවානේ, පයින්ම පයින්ම එනවා කියලා ඉවරයක් නෑ. තව ගොඩක් දුරයිද බං? තව ටිකක් දුර තියෙනවා යන් අපි. පාර නම් දැන් වැරදුනා වගේ. මේ හරි කවුරුත් නැන්ද? බලමුද ටිකක්? ආ ආ ඉන්නවා. එහා බලමු අහන්න. මාමේ මාමේ. ඒ පුතේ. මාමේ මේ හරිය මල ගෙදරක් වෙලා තියෙනවද? ආ ඔව් මේ ළඟ නම් වෙලා තියෙනවා. අපි එක් පොඩ්ඩක් එක්කන් යන්න පුළුවන්ද? ආ පුතේ යන් යන්. ආන් මේ මෙහෙම කෙලින්ම ගියාම පුතේ ඔය දකුණට තියෙන පාරක්. එතන තමයි එහා පැත්ත ගෙදර. යන්න පුළුවන් නේද? ඔව් යන්න පුළුවන්. හරි බං එහෙනම් අපි යනවා ඈ. ආ පුතේ. අඩේ අඩේ අර පෝස්ටර් එකක් ගහලා තියෙන්නේ මොනවද? අඩේ මට නම් ඒක දැකලා පුරුදු එකක් සුනු ඈ. මටත් දැකලා පුරුදු එකක්. අඩේ අර අපිට හම්බෙච්ච මාමා නේ අර ඉන්නේ. ඔව් නේ. සිපයි වගේ හිතෙන්. මම.